अद अभी बलम प्रमूल धर्म भावितेन त्रिकोणमितिक श्रित अवकल्ये इतकोट मेके मौलिक कारण की पैक अभी तीन मुनि मुगुरु दन्नवा मे डीवाई जेट डीएक्स के लिए अन्नी डेल्टा वाई बेदीम डेल्टा एक्स के लिए वृद्धि अनुपाते अनुपाते सीमा मेके डेल्टा एक्स बिंदु टे अद्दि मेन मे वृद्धि अनुपाते सीमा तम डीवाई जेट डीएक्स के अन्नी इट अमतर उगुरुगावती नो मे साइन एक्स बेदीम एक्स अभी एक्स तीन तन डेल्टा एक्स दम ते प्रश्न ने इतने डेल्टा एक्स सीमा बिंदु टे अनुकूट मेन मेके अगे इकाई එවගේම අපි තවදුරටත් දන්නවා ඩෙල්ටා x බිඳුවට යද්දී මෙතන කෝණ දෙක සමාන නම් ඒ කියන්නේ සයින් ඇතුලේ තියෙන කෝණයයි පහළ තියෙන එකයි සමාන නම් ඒත් මේකේ සීමාව එකට යනවා ඊට අමතරව අපිට තියෙනවා තව ත්‍රිකෝණමිතික සූත්‍ර තුනක් මේක අනිත් පැත්තට පාවිච්චි වෙන්නේ sin a cos b ඍණ cos a sin b කියන්නේ sin a ඍණ b වල සූත්‍රය ඒතර උගලන්ට මේක ගන්න පුළුවන් sin x dan delta x cos delta x විතර ඇත්තම cos x වෙන්න ඕනේ ඒ වගේම cos x dan delta x වතාවක් sin x මෙහෙම තිබුණොත් බලන්න a තියෙන තැන හරියටම තියෙන x dan delta x මේ අවස්ථා දෙකේදීම b තියෙන තැන තියෙන x එතකොට අපිට පුළුවන් sin a ඍණ b කියන්නේ a තියෙන තැනට එනවා x dan delta x बी तीन तेनो एक्स इधर आप मेक अडू नाम इन साइन डेल्टा एक्स इधर मे वगे प्रकाश ने तिब्बत मे सूत्र भावित उगलंट पुलवांग एक साइन डेल्टा एक्स शुरू करो साइन सीर्ण साइन डी कि सूत्र मे वगे का विधान मदती है मे साइन सूत्र वाली मे बर मेक वेहबूत सीरीन डी तीनो साइन ने तुड़े सीरीन डी इधर खुश तुड़े अन्य एक එක තු බෙදීම දෙක සයින් ඇතුළේ ඉන්නේ මේ හැඩයමයි. එතකොට මේකේ අපි හිතමු අපිට මෙහෙම එකක් තිබුණොත් සීරින ඩී කියන්නේ එතකොට මේකෙන් මේක අඩු වුණාම ඩෙල්ටා x එනවා. ඒ කියන්නේ මේක තමයි සී මේක තමයි ඩී. අඩු වෙලා දෙකෙන් බෙදුනොම ඩෙල්ටා x බෙදීම දෙකක් එනවා. එකතු කරලා දෙකෙන් බෙදුවම එනවා මේකයි මේකයි එකතු කරොත් x x එකතු වෙලා 2x එකක් එනවා. 2x දැන් ඩෙල්ටා x इवगेम तव यदि मतनो क्वस्सीन क्वस्डी क्वस् अंतर यदि वेन्नी मेके दिखम साइन वली क्वस् एक दिखम क्वस्वली क्वस् अंतर दिखम साइन वली मेकेनो एक बिदीम दिखा पलवी की दिवनी अंतर बिदीम दिखा हेबे मे अंतर गाँनी අනිත් පැත්තට ඒ කියන්නේ ඩී ඍණ සී විදිහට ගන්නෙ එහෙම නැත්නම් අනිත් සූත්‍රවල වගේ සී ඍණ ඩී නෙමෙයි මේකේ ගන්නෙ ඩී ඍණ සී එතකොට මේ වගේයක් අපි සුළු කරද්දී එකතු බෙදීම දෙක 2x දන ඩෙල්ටා x බෙදීම දෙක අන්තරේ ගන්නකොට මේකෙන් මේක අඩු කරන්නේ කොහොමද අඩු වෙන්නේ එතකොට මේ x ඍණ මේක තමයි ඩී ඍණ සී හරිද මේක තමයි ඩී මේක තමයි සී एक्स एक्स कैपिले नो ऋण डेल्टा एक्स एक्नो ऋण डेल्टा एक्स बेदी मे कत्ती हिंदे बेदी मे कक्नो अभी अनिपत्र दो सैन ऋण टीट के ऋण सैन टीट इधर मैं ऋण लगे एलियट गंड पुलवा बुध ऋण लगे मिथन गंड पुलवा गुणित अखिंद इसराहिम अंड पुलवा अन्य मे विधीर तीनो मिथन सैन डेल्टा एक्स बेदी मे कक्र मेटिक अभी अतिथिया अभी दल प्रमूल धर्मी अवकरणीय अभी तो अभी तो वैसमान साइन एक्स अवकलने इधर अभी वैसमान साइन एक्स की लगा अभी तो एक्स वोल्ट एक्स की अंशुमात्र स्वेदी एक एक्स एक्स डेल्टा एक्स कराया वाई की पुडक विनस्तना अंशुमात्र विनस्तना इधर ये बना अभी वाई तीन एक्स तीन तेन एक्स डेल्टा एक्स लिया वाई तीन तेन वाई डेल्टा वाई लिया पुल एम लीव अपे अरम मेका अभी अरमुन मे डीवर डीएक्स होने एक होना डेल्टा वै बेदी डेल्टा एक्स की अनुपाते हदा गंडोड़ा ऐना डेल्टा वै से होया गंडोड़ा ऐना देखे एक अड़क मेके मेक अड़क डेल्टा वै इतना वैट वै कपिना मित्र सैन मेन मेकिंग अड़ेना सैन एक्स
अभी एक मम्म डेलटा एक्स बेदलदा मुद्देम दबे पुंची अड़ती अड़ता मा मे सीमाव दिपत्ति सीमावल डेलटा एक्स बिंदुटे अक सीमाव मेकिदी उगलांट पेनवा मे पत्ते हदनवा सीमाव गत्तगम अरे पलवी मंग संधान करपु करुण अणु मित्रेनवा डी वाई अट डी एक्स मे पत्ते उगलांट तीनवा सी डी सूत्र दांड साइन सी ऋण साइन डी इधर मेके दिखी लखनवा साइन नेतुलेनो अंतरे मतकनी मित्र अड़ुकिरी मना साइन नेतुलेनी एकमाई इधर मेके मेक अड़ुकरामेनो एक्स टेक्स के अपना डेल्टा एक्स हेबे दिखे बेदेनो मे वगे मे विधियट ये वगे कुछ से तुली मे दिखे एक तुवेनो इधर दिखा एक्स दान डेल्टा एक्स विधियम दिखा दे सीमा गणिदि मेकोगलो कोटस्वल्ट खड़ा गंडोनी දැන් මේක වෙනම ශ්‍රිතයක්නේ මේක බිඳුවට සමාන වෙන්නේ නැති එකක් හින්දා එක වෙන් කරනවා අපි දන්නවා වෙනස් විදිහට සලකද්දි ඒ කියන්නේ සම්මත සීමාවක් එක්ක වෙනස් වේව සලකද්දි ඒ වගුළු වෙන් කරන්න ඕනේ මේක වෙනම මේකේ සීමාව ගන්නවා මෙතන දැන් ඩෙල්ටා x බෙදීම දෙකක්නේ තියෙන්නේ ඒතර අපි මෙතනදී දැක්කා මේ sin ඩෙල්ටා x බෙදීම දෙකක් තියෙද්දි පහළටත් උණ වෙනවා ඩෙල්ටා x බෙදීම දෙකක් ඕගලන්ට පුළුවන් मे उडयट दिखे बेदना मे दिख इलक माइंग विनवा मेक दिखे बेदना मंग एक हिमली अन्ना इधर मिथुन तीन सामत सीमाव मिथुन तीन मेक सीमाव दंगअपी डेल्टा एक्स बिंदुटे अवनोने मेक डेल्टा एक्स बिंदुटे अवधि मिन्न मे सीमावे अगे एकाई मेक सामत सीमाव एक मेक डेल्टा एक्स बिंदुटे अवधि मेक दिखाई एक सलकुआम डेल्टा एक्स के नुसले के है कि तरह कुडाई तर मेका इंग बेना दिखाई एक्स बेदी दिखा किया एक्स है ना अपने पुलवांग मेक एकाई मेक सुलुना कुछ एक्स इतकोट एक कुछ एक्स के कुछ एक्स मम्मी तरह वाई में नोट दानो वाई के साइन एक्स इतना साइन एक्स अवकल संगुट के किया कुछ एक्स यदा पालने प्रतिपाले देंगे अभी बलमु वै सामने कुसेक्स अवकल संगुड़ के मेक खाली अभी मेक कुसेक्स की लगा इस एक्स अंशुमात्र वाई अंशुमात्र अरगना तव स्वामी क्लीन मेवागी एक्स तीन तन एक्स तन डेल्टा एक्स वै तीन तन वै धन डेल्टा वै अभी अरम डेल्टा वै अट डेल्टा एक्स खोया इन अभी डेल्टा वै खोया मेके मेक अड़क इस ඒ පීවරේම අපි ඩෙල්ටා එක්ස් වලින් බෙදමු. ඊගාව එක අපිට උණ වෙන්නේ මොකද්ද? මේකේ සීමාව ගත්තේ නැත්නම් dy/dx හොයන්න බෑ. අපි දෙපැත්තේ සීමාව ගන්නවා. එතන මේ පැත්ත තාම මේ විදිහටම තියෙනවා. දැන් මේ සීමාව dy/dx ට සමාන වෙනවා. මෙතන අපි දානවා cd සූත්‍රය. ඒක පුළුවන්. දෙකයි අපි දන්නවා cos අන්තරයේදී දෙක මෙන්න sin වලින් පළවෙනි එක එකතු වෙනවා. दिखाई एक्स धन डेल्टा एक्स बेदी दिखा के ना दिवनी के अड़ुए ना अड़ुनी अनित पैतर अभी देख इस मेके मेक अड़ुन को फ्रीन डेल्टा एक्स कक्के ना हे एक दिखे बेदेना देंग उगलांट पुलवांग मे साइन रीन टीटा के रीन साइन टीटा मे रीन लको इलियट गंड पुलवा ये गत्ते मित्र इलियां पुलवा जस सीमा इलियट गंड पुलवा मंगे रीन लको इलियट गत्ता इसल वगेम मे बि दिखा तीन मंग मे उड़ अट दिखे बेदूत मे दिखा आई मेनो मिथली बेदीम दिखा साइन डेल्टा एक्स बेदीम दिख बेदीम डेल्टा एक्स बेदीम दिखा खेदेन मिन्न मे हतरे मिथुने मे साइन दिखा एक्स डेल्टा एक्स बेदीम दिख मेम करना हिम करानी मिथल तीन मट सम्मत सीमा वक एक तो हिम करानी दे सम्मत सीमा वे अगे इकाई ट्रीन लकून इसनो इक मिथनो मेक सीमा डेल्टा एक्स बिंदुटे अद्दी अभी एक्स एक् संसंधन डेल्टा एक्स इता कुड़ाई तो मेक आई विनो दिखा एक्स बिधी दिख की अन्नी एक्स इकना साइन एक्स इधर ऋण साइन एक्स तम कुछ एक्स अवकल संगुन के दंगपेमू टैन एक्स अवकल नहीं
tan x අවකලනය ගන්නකොට අපි ගන්න y සමන tan x ඉස්සලෝගේ mix අංශ මාත්‍රයක් වෙනස් වෙද්දි y අංශ මාත්‍රයක් වෙනස් වෙනවා දැන් ඕගලන්ට පුළුවන් x තියෙන තැන x දන් delta x ලියන්න y තියෙන තැන y දන් delta y ලියන්න ලියෝ ඉස්සෙල්ල වගේම අඩු කරාම දෙකෙන් එක ඕගලන්ට එනවා delta y සමානයි tan x දන් delta x ඍණ tan x අපි ඉස්සෙල්ල වගේම delta x වලින් බෙදනවා ඇයි එහෙම බෙදන්නේ අපිට ඕන වෙන්නේ ඩෙල්ටා y බෙදීම ඩෙල්ටා x වල වෘද්ධි අනුපාතය. ඒක අරගෙන අපි දෙපැත්තේ සීමාව ගන්නවා. ඒ අතරම අපි මේක ලියනවා sin බෙදීම cos කියලා. tan ලියනවා sin බෙදීම cos. මෙහෙර tan ඊදන b සූත්‍රය දාන්නත් බැරි කමක් නැහැ. එහෙමත් පුළුවන්. අපි මෙහෙම දාමු. දැන් ඕගලන්ට පුළුවන් වම් පැත්ත dy ට dx වෙනවා. දකුණු පැත්ත සුළු කරන්නේ මෙහෙම. ඒකම පොඩ්ඩක් මෙහෙම කියන්න. දැවගුළු තියෙනවා a බෙදීම b ඍණ c බෙදීම d මේ සම්පූර්ණක බෙදීම e උගලන්ට පුළුවන් මේ හැම එකම bd වලින් වැඩි කරානම් මේකේ හරයයි අරගෙන අන්නේ ඒ ගුණිතයෙන් වැඩි කරානම් මේක bd වලින් වැඩි කරොත් හරිද b කැපෙනවා d ඉතුරු වෙනවා මේක bd වලින් වැඩි කරොත් d කැපෙනවා b ඉතුරු වෙනවා මේක BD වලින් වැඩි කරුත් BDE කියලා එනවා. ඒ වගේ මේක පුළුවන් මෙන්න මේක එකපාර සුළු කරන්න පුළුවන් පොදු හරි ගන්න නැතුව cos x වතාවක් cos x දන් delta x වලින් වැඩි කරා නම් ඒ ගුණිතයෙන් වැඩි කරා නම් මෙතන cos x දන් delta x කැපිලා යනවා cos x එකක් එනවා. ඒ වගේ මෙතන cos x කැපෙනවා cos x දන් delta x එකක් එනවා. මේක ওই දෙකෙම වැඩි වෙනවා. ඒ මේ දෙකම පහළට එනවා මේ විදිහට. ඊගොඩ උගලන්ට පුළුවන් දැන් සම්මත සීමාව පාවිච්චි කරන්න. පොඩ බලන්න. මෙතන තියෙනවා sin a cos b ඍණ cos a sin b. ඊතර මේක උගලන්ට ලියන්න පුළුවන් sin a ඍණ b. අපි දන්නවා මේක a මේක b. ඊතර මේකෙන් x අඩු වුණාම උගලන් delta x එකක් එනවා. දැන් මෙතන delta x පහල තියෙනවනේ. මේ තියෙන අර සම්මත සීමාව. මේ සම්මත සීමාව ආපු ගමන් ඒක අපි තනි කර ගන්නවා. තව ඉතුරු වෙනවා මේ පද දෙක. ඒක අපි වෙන් කරනවා. දැන් අපිට පුළුවන් මේකේ සීමාව ගන්න. මෙන්න මේ සම්මත සීමාවේ අගය එකයි. sin x බෙදීම x සම්මත සීමාව එකයි. මේකේ delta x බිඳුවට යනකොට මේක බිඳුව වෙනවා. ඒතර මේකත් cos x මේකත් cos x. ඒතර cos x දෙකක් වැඩි වෙද්දී අපිට එනවා cos වර්ගය. අපි දන්නවා එකයට cos වර්ගය කියන්නේ sec වර්ගය. ඒ වගේම මම මේ පැත්තේ y වලට දානවා tan x. එහෙනම් tan x වල අවකලනය වෙන්නේ sec වර්ගය. හරි? අපි දැන් එමු cot x වල අවකලනයට. cot x වල අවකලනය ගන්න මෙහෙමයි. y සමන cot x කියලා ගන්නවා. කලින් වගේම අර අංශු මාත්‍රයක් වැඩි වෙන අවස්ථාව සලකනවා. ඉතර y තියෙන තැනට දාන්න පුළුවන් y දන් delta y x තියෙන තැනට දාන්න පුළුවන් x දන delta x හැමතිස්සෙම අර කලින් කොටස් වගේමයි delta y බෙදීම delta x කියන එක අපි ගන්න ඕන. ඉතර අපි delta y තනි කර ගන්න නම් දෙකෙන් එක අඩු කරන්න ඕනේ. ඉතර මෙතන එනවා delta y. මේ පැත්ත අඩු කරාම cot x දන් delta x ඍණ cot x එනවා. අපි මේ පීවරේම delta x වලින් බෙදාගමු. දැන් මේක හරි නමුත් අපි ගන්න ඕන සීමාව. ඒතර delta x බිඳුවට යනකොට සීමාව ගත්තොත් මේ පැත්තේ අපිට හැදෙනවා dy යට dx. මේ පැත්තේ අපි මේ පීවරේම කොට ලියමු cos බෙදීම sin. ඒතර මේක ලියනවා cos බෙදීම sin, මේක ලියනවා cos බෙදීම sin. අර කලින් සුළු කිරීම වගේම මෙන්න මේක වගේම දැන් අපි වැඩි කරනවා මේ පද තුනම 1 2 3යි. sin x වතාවක් sin x දන් delta x වලින්. ඒතර මේක sin x දන් delta x වලින් වැඩි කරද්දි මේ කැපෙනවා. අමතරව වැඩි වෙනවා sin x වලින්. එතකොට එනවා sin x වතාවක් cos x දන delta x. ඒ වගේ මේක අපි වැඩි කරොත් sin x වතාවක් sin x දන් delta x වලින්. sin x කැපෙනවා. sin x දන් delta x වලින් මේ cos x වැඩි වෙනවා. හැබැයි දැන් හරිය තියෙනවනේ. මේ හරිය වැඩි වෙනවා
sin x dan delta x වතාවක් sin x වලින් දැන් අය බලන්න උගලන්ට පේනවා මේ cos a sorry sin a cos b ඍණ cos a sin b a තියෙන තැන තියෙන x b තියෙන තැන තියෙන x dan delta x එතන මෙහෙම ඉන්නේ ඍණ b සමාන වෙන්නේ මෙන්න මේකට ඉතින් x x කැපෙනවා මේක සමාන වෙනවා ඍණ ඩෙල්ටා x වලට එහෙනම් අපිට මේක මේ වගේ ලියලා මේක දාන්න පුළුවන් sin ඩෙල්ටා x හැබැයි මේක ඍණ ඩෙල්ටා sin ඇතුළේ ඉන්නේ ඍණ ඩෙල්ටා x නේ අපි දන්නවා sin ඍණ තීටා කියන්නේ ඍණ sin තීටා එතකොට මේ කියන ඍණ ලකුණ අපි එළියටම ගන්නවා මෙතන sin ඩෙල්ටා x බෙදීම ඩෙල්ටා x කියන එක අපි වෙන් කර ගන්නවා මෙතන නෝ sin x dan delta x වතාවක් sin x මෙන්න මෙහෙම දැන් මේකේ සම්මත සීමාවක් සෙට් වෙනවා මෙතන මේ අපි ඒක ලියනවා මෙහෙම ඍණ ලකුණ එළියට ගත්තා sin delta x විදිහම delta x මෙහෙම ලිව්වා ඉතුරු වෙන මෙන්න මේ ශ්‍රිත දෙක මේ වගේ ලිව්වා දැන් උගලන්ට එනවා මොකක්ද සීමාව මේක ඍණ එකයි මේක එකයි නේ මෙතන delta x බිඳුවට ඇද්දි මේක නොසර ගිය හැකි තරම් කුඩයි sin x වෙරිගිලම් sin x කියන්නේ sin වර්ගයේ x. නමුත් sin වර්ගයේ හරය තියෙද්දී ඒක උඩට ගත්තම cos cos x වර්ගයේ x වෙනවා. ඒතර මේ මෙතන y වලට අපි cot x දැම්මුත් මොකද y කියන්නේ cot x. ඒකේ අවකල සංගුණකය වෙන්නේ ඍණ cos x වර්ගයේ x. අපි ඊගාවට තියෙනවා sec වර්ගය බලන්න sec sorry sec වලයි cos x වලයි අවකල සංගුණක බලන්න තියෙනවා. අපි ඊගා වීඩියෝ එකේදී ඒක බලමු.